ළමයි සුපර් මාකට් යමුද? හවසට මෙහෙ අහස මාර ලස්සනයි ගයිස්. හරිද? මං ආසම හවසට එළියට බහින්න. මේ මං පළවෙනි වතාවට එළියට යන්නේ තනියම සුපර් මාකට් එකට. තව චූටි දුරයි තියෙන්නේ. ගෙදර ඉඳන් මීටර් 50ක් විතර තමයි තියෙන්නේ සුපර් මාකට් එක. මට මෙහෙ තියෙන එකම අවුල තමයි වාහන යන්නේ දකුණෙන් අපි යන්න ඕනේ වමෙන්. මට ඒක හැමදාම පැටලෙනවා. පාර පැනලා යන්න බයයි. ඔන්න ළමයි මං පාර පැනලා යන්නේ ලුලු හයිපර් මාකට් එකට. මට කිරිබත් ලුණු මිරිස් කන්න ආසාවක් ඇති වුණා. මං හස්බන්ඩ් කිව්වේ ලුණු ගන්න යනවා කියලා. ඉතින් මං මුලින්ම ගියා කැකුළු හාලයක් හොයන්න. කැකුළු හාල් සෙට් වුණේ නෑ. ශ්‍රී ලංකන් ප්‍රොඩක්ට් එකක් හම්බුණා රෝස කැකුළු. ඒකත් අරගෙන මං ඒ ගමන් එළවලු ටිකකුත් ගන්න ආවා. අපි එළවලු ගත්තම කිරා ගන්න ඕනේ. මං මේක ගැන දිග ව්ලොග් එකක් කරන්නම්. හරිද? මම ඉක්මනට එන්නම් කියලා ආවේ. හැබැයි මට පැයක හමාරක් විතර ගියා. දැන් හස්බන්ඩ් ඔය වෙලාවේ කෝල් කරලා බයිනවා. මං ඉතින් ඒත් චිකන් එකකුත් අරගෙන බඩු ටිකත් අරගෙන ඉක්මනට ගෙදර එන්න ගත්තා. ඇත්තට බයින් එක සාධාරණයි. හරිද? මං එළියට බහිනකොට හොඳටම කරුවල වෙලා. මං බඩු ටික ගත්තා. ඊළඟ වීඩියෝ එකේ සෙට් වෙමු එහෙනම්. බයි.